අද අපි කතා කරන්න යන්නේ ඉංග්‍රීසි භාෂාවේ තවත් වැදගත් ක්‍රියාපද තුනක් ගැන. මේ තුන අපි හඳුන්වනවා primary auxiliaries කියලා. ප්‍රධානම ක්‍රියාපද තුනක්. ඒ වගේමයි නිරන්තරයෙන් අපි පාවිච්චි කරනවා. have, has, had. අද අපි ඒවා වාක්‍යයක ප්‍රධාන ක්‍රියා වශයෙන් පාවිච්චි කරනකොට මොන වගේ අර්ථයන්ද ගෙන එන්නේ. ඒ වගේමයි අපි ඒක කාලය අනුව කොහොමද විග්‍රහ කරලා කතා කරන්න කියලා බලමු. have සහ has මේ දෙක අපි භාවිතා කරන්නේ සරල වර්තමාන කාලයේදී simple present tense එකේදී. ඒ කියන්නේ අද මා සතු දේවල් ගැන කතා කරද්දී, අද මට තියෙන දේවල් ගැන කතා කරද්දී, මගේ අයිතීන් ගැන කතා කරද්දී have සහ has කියලා අපිට දෙකක් තියෙනවා සරල වර්තමාන කාලයේදී. අද ගැන කතා කරද්දී. ඇයි මේ have එක අපි භාවිතා කරනවා සියලුම බහුවචන උක්ත පද සමග. සියලුම plural subject සමග අපි භාවිතා කරන්නේ have. has අපි භාවිතා කරනවා සියලුම singular subject සමග. මේකෙත් පොඩි වෙනස්කම් කීපයක් තියෙනවා අපි දෙවෙනුව කතා කරමු. ඊළඟට simple past tense එකේදී අතීත කාලයේදී අපිට තිබ්බ දේවල් ගැන කතා කරද්දී අපිට තවදුරටත් ඒවා නැහැ. අතීත කාලයේ අපේ අයිතීන් ගැන කතා කරද්දී අපි භාවිතා කරන්නේ had. මෙතෙන්දී අපිට කිසිම ගැටලුවක් නැහැ. මොකද had එක අපි singular ඒ කියන්නේ ඒක වචන සහ plural බහුවචන දෙකම සඳහා පොදුවේ භාවිතා කරනවා කිසිම ભેදයකින් තොරව. අපි දැන් බලමු මොකද්ද නීතිය. he, she, it, Kelly, I මේවා ඔක්කොම අර්ථය වශයෙන් ගත් කල අර්ථයෙන් ගත්තාම නම් singular. හැබැයි මේකේ තියෙන මෙන්න මේ singular subjects. ඒ කියන්නේ පොදුවේ සියලුම singular ඒක වචන උක්ත පද සමග අපි භාවිතා කරනවා has. අපි කියලා බලමු වාක්‍ය කිහිපයක්. He has a car. She has a car. It has a tail. ඌට තියෙනවා වලිගයක්. උගේ අයිතියක් ගැන ඌට තියෙන දේ ගැන අපි කතා කරන්නේ. Kelly has a car. කෙලිට අයිති වස්තුවක් ගැන අපි කතා කරන්නේ. ඔන්න වෙනස. I සම්බන්ධයෙන් මම ඒක වචන වුණාට මට මම විශේෂත්වයක් දෙනවා. I සම්බන්ධයෙන් අපි භාවිතා කරන්නේ හැම වෙලෙම have. ඊට අමතරව සියලුම බහුවචන උක්ත පද සමගත් අපි භාවිතා කරන්නේ have. අපි දැන් නැවතත් වාක්‍ය ගොඩනගලා බලමු. I have a car. We have cars. You have cars. ඔබට කාර් තියෙනවා. They have cars. ඔවුන්ට කාර් තියෙනවා. Nelly and Kelly have cars. ඒ වගේමයි භෞතික දේවල් වලට අමතරව ඒ කියන්නේ car, එහෙම නැත්නම් a toy, එහෙම නැත්නම් a pen. I have a pen. ඒ වගේ වචන වලට අමතරව ඒ වගේ දේවල් වලට අමතරව භෞතික නොවන දේවල් හැඟීම් දැනීම් ඒවත් අපිට තියෙනවානේ. ඒව ගැනත් අපිට පුළුවන් මේ has have භාවිතා කරලා කතා කරන්න. මෙන්න තියෙන උදාහරණ. අපි බලමු තව sentences ටිකක්. He has an idea. ඇයිද තියෙනවා අදහසක්. She has an idea. මෙතන අපි an භාවිතා කරලා තියෙනවා. මොකද I කියන අකුරෙන් පටන් ගන්න ශබ්දයෙන් idea කියන වචනේ ඒක vowel එකක්. ඒ නිසා අපි නෙමෙයි දාන්නේ an. Right. Kelly has an idea. කෙලිට අදහසක් තියෙනවා. ඒ වගේමයි මේ freedom කියන වචනේ නිදහස. එතකොට අපි ඒක ඇවිල්ලා එක concept එකක්. අපි ඒකට දාන්නේ freedom. අපි බලමු වාක්‍ය ටිකක් හදලා. We have freedom. අපිට නිදහස තියෙනවා. You have freedom. They have freedom. ඔවුන්ට නිදහස තියෙනවා. Nelly and Kelly have freedom. Nellyට සහ Kellyට නිදහස තියෙනවා. හරි. එතකොට මේ has සහ have භාවිතයෙන් අපි කතා කරන්නේ අපිට වර්තමානයේ තියෙන දේවල් ගැන. වර්තමානයේ අපේ අයිතීන් ගැන. බලමු අපි had භාවිතයේ දෙවනුව. මෙතෙන්දී අපිට කිසිම කරදරයක් නැහැ. මොකද ඒක වචන බහුවචන සියලුම උක්ත පද සමග අපි කිසි වෙනසකින් තොරව had භාවිතා කරනවා. අපි වාක්‍ය ගොඩනගමු. He had a car. ඔහුට කාර් එකක් තිබුණා. That is in the past time. අතීතයේ තිබුණා. තවදුරටත් ඔහුට කාර් එකක් නැහැ. He had a car. ඔහුට කාර් එකක් තිබුණා. Past tense. Simple past tense. She had a car. It had wheels. එයට රෝද තිබුණා. Mary had a car. මේරිට කාර් එකක් තිබුණා. I had a car. මට කාර් එකක් තිබුණා. බලමු අපි ඉතුරු බහුවචන උක්ත පද සමග we had cars. අපිට කාර් තිබුණා. You had cars. They had cars. The writers had cars. ඒ වගේමයි මේ freedom කියන වචනයත් එක්කත් අපි යොදලා බලමු. He had freedom. ඔහුට නිදහස තිබුණා. But not anymore. තවදුරටත් නැහැ. We had freedom. අපිට නිදහස තිබුණා.
They had freedom. The writers had freedom. එතකොට මේ සියලුම උදාහරණ සමග අපි බැලුවොත් අපි කතා කරන්නේ අතීතයේ අපිට තිබුණ දේවල් ගැන. අපි දැන් වාක්‍ය කිහිපයකට එක්ක අර්ථයන් ගැන බලමු. මේ වාක්‍ය හතරේ මම ඔබට කියනවා මගෙත් එක්ක හිස්තැන් පුරවන්න කියලා. has හරි have හරි දෙකෙන් එකක් යොදලා. ඔබ දන්නවා has සහ have අපි භාවිතා කරන්නේ වර්තමානයේ අපිට තියෙන දේවල් ගැන කතා කරන්න. එතකොට අපි ඒක යොදද්දි බලන්න ඕනේ අපේ උක්තයේ දෙස ඒක වචනද බහු වචනද කියන එක මත has ද have ද යොදන්නේ කියන එක තීරණය වෙනවා. My uncle අපි පුරවමු හිස්තැන්. My uncle is singular. So we use has. My uncle has a car. අපි දන්නවා එයාට විශේෂයෙන් අපි සැලකිල්ලක් දක්වනවා. I singular උනාට has දාන්නේ නැහැ. I have a nice picture with me. She singular. She has a storybook. ඇය ගාව තියෙනවා කතන්දර පොතක්. A giraffe has a long neck. මේ බලන්න අපි කතා කරන්නේ giraffe ගැන එක සත්‍යයක්. fact එකක්. A giraffe has a long neck. තව උදාහරණ කීපයක් බලමු. And blank many friends last year. දැන් ඔන්න අපි දැක්කා මෙන්න අපි කතා කරන්නේ අතීතය ගැන. මෙන්න ඉඟි පදය last year. එහෙනම් දැන් අපි has have භාවිතා කළා හරියන්නේ නැහැ. මොකද්ද අපි භාවිතා කරන්නේ මෙතෙන්ට? had. and හිටියා. ඔන්න තිබුණා කියන්නත් had, හිටියා කියන්නත් had. ඒ කියන්නේ අපි පුද්ගලයෝ ගැනත් අපිට තියෙන සම්බන්ධතා ගැනත් ඒවා අයිතීන් ගැනත් අපි කතා කරද්දිත් had. භෞතික සම්පත් වල අපිට තියෙන සම්බන්ධතාවයත් එමත් නැත්නම් අයිතීන් ගැනත් අපි කතා කරද්දී had භාවිතා කරන්නේ. බලන්න. and had many friends last year. ගිය අවුරුද්දේ ඈන්ට ගොඩක් යාළුවෝ හිටියා. හැබැයි තව දුරටත් නැහැ. It is in the past time. අතීත කාලය. Kate had a toy car. අපි කොහොමද had කියලා දන්නේ? මෙතන තියෙනවා මෙන්න was ඉඟි පදය. When she was a little girl. කොයි කාලයේද? When she was a little girl. අය කුඩා දරුවෙක්ව සිටි අවදියේදී. So that is in the past tense. අතීත කාලේ. එහෙනම් මෙතෙන් අපි දාන්නේ had. Kate had a toy car. Kate පොඩි toy car එකක් සෙල්ලම් කාරයක් තිබුණා. දැන් බලන්න this seller. මේ වෙලෙන්දා blank nice bags for sale last week. මෙන්න ඉඟි පදය. ගිය සතියේ මෙයා ගාව තිබුණා මොනවද? ලස්සන bags විකුණන්න. එහෙනම් අපි දන්නවා මෙතන දාන්න ඕන had. This seller මේ වෙලෙන්දා. එහෙනම් අපි දන්නවා ඒක වචන. හරි. ඔයාලා මට කියන්න දැන් these sellers කිව්වහම මොකද්ද අර්ථය? බහු වචන අර්ථයක්. මේ වෙලෙන්දෝ. එහෙනම් අපි මොකද්ද? ඒ දාන්න had. Nothing to worry. These sellers had nice bags. මේ වෙලෙන්ද ළඟ ලස්සන bags තිබුණා for sale. විකුණන්න last week. ගිය සතියේ. හරි. එහෙනම් තවත් මේ වගේම වැඩසටහනකින් අපි හම්බ වෙනකන් අපේ channel එකට subscribe කරලා like button එකත් press කරන්න.